ආවේ මාකට් එකේ තියෙන මිල අඩුවෙන්ම සහ හොඳ බීට් ක්වොලිටි එකක් තියෙන ඩෙක්ස් ලෑම්ප් එක. අර නැත්නම් ස්ටුඩියෝ ලෑම්ප් එකක් කරගන්න පුළුවන් මේක. ඉතින් මේක තමයි ඒ ලෑම්ප් එක. ඉතින් ඔයාලට පේනද මේක ගොඩක් ලස්සනට තියෙන ලෑම්ප් එකක්. ඉතින් මේ ගැන තමයි අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ. ඉතින් එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්න ඕන දෙයක් තියෙනවා. මම මේ ලෑම්ප් එක ගත්තේ දරස් 11 සේල් එකේ. ඉතින් මම මේ වීඩියෝ එක දාදී ටිකක් පරක්කු වෙන්න පුළුවන්. ඉතින් මේක ඔබට බයි කරන්න ඕන නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේකේ ලින්ක් එක දාලා තියන්න. ඉතින් එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ වගේ බොක්ස් එකක් තියෙනවා අපිට බලා ගන්න. මෙතන අපේ පොඩි කවර් එකක් ඔතලා තියෙනවා. ඉතින් මේක අපි කපාගෙන බලමු. ඊට පස්සේ බොක්ස් එකේ මොනවද තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අපේ බොක්ස් එක බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා. ඉතින් මෙතන අපේ ලෑම්ප් එකේ පොඩි ෆොටෝ එකක් ගහලා තියෙනවා. ඊට පස්සේ මෙතන මේකේ ෆීචර්ස් ටික තියෙනවා. මෙතන තව ෆොටෝ එකක් තියෙනවා. මේක කනෙක්ට් කරන විදිය තියෙනවා. මෙතන තව ෆොටෝ එකක් තියෙනවා මේ විදිහට. ඉතින් මේකේ මේ ටික ගැන කතා කරමු. මෙතන තියෙනවා මොබයිල් අයි ගාඩ් ලෑම්ප් කියලා මොඩල් එක තියෙනවා. ඉතින් මේක සොෆ්ට් ටෙක්නොලොජි එක භාවිත කරලා තියෙනවා. ඒක නිසා අපේ ඇස් වලට හානියක් වෙන්නේ නැහැ. නැචරල් ලයිට් එක තියෙනවා. blue light එක මේක ඉවත් කරලා තියෙනවා. ඒකෝට අපේ ඇස් වලට ගොඩක් හොඳයි. ඉතින් මේකේ soft light එකක් තියෙනවා. cold light source එක ඇඩ් කරලා තියෙනවා. fashion mode එකක් තියෙනවා. ඉතින් මෙතන පොඩි ෆොටෝස් ටිකක් තියෙනවා. මේ ලයිට් එක නැත්නම් ලෑම්ප් එක අපිට කැමති විදිහට නවා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් බලමු දැන් මේක අන්බොක්ස් කරලා මම මේ විදිහට මේක අන්බොක්සින් කරනවා. ඉතින් ඉස්සෙල්ලා අපිට මම හිතා ලෑම්ප් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ විදිහට මම ලෑම්ප් එක අන්බොක්ස් කරගත්තා. ඉතින් මේකේ මේ වගේ කවර් එකක් තියෙනවා. මේකේ ආරක්ෂාවට. ඊට පස්සේ කාඩ්බෝඩ් ටිකක් තියෙනවා. මේ ටික තමයි පැත්තකින් තියාගමු. මේකේ USB කේබල් එකක් තියෙනවා. බලමු තව මොනවද මේකේ තියෙන්නේ කියලා. මේ විදිහට තියෙනවා. මේකේ තව මොකද්ද? POS ටිකක් වගේ එකක්. ඒගොල්ලෝ වෙනත් බෑන්ක්ස් මම තියෙන ප්‍රොඩක්ට් ඒගොල්ලෝගේ. ඒක මම පැත්තකින් තියාගන්න. ඊට පස්සේ මේක තමයි අපේ ලෑම්ප් එක. ඉතින් බලමු මේක අපි අයින් කරගෙන මේ කවර් එක. ඉතින් මේ විදිහට අපේ ලෑම්ප් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදිහට අපිට මේක වෙනස් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට. මේක ගොඩක් උස්සයි මම හිතන්නේ. මේ විදිහට ගොඩක් උස් කරගන්න පුළුවන් අපිට. ඔයාලට පේනවා ඇති දැන්. ඉතින් මෙතන පොඩි ක්ලිප් එකක් තියෙනවා. ඔයාලට පේනවා ඇති මේක අපිට ඩෙස්ක් එකක තියන්න පුළුවන්. මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන්. මෙතන USB කේබල් එකක් තියෙනවා. මේක ලැප් එකට හරි නැත්නම් ඔයාලට පවර් බැංක් එකක් තියෙනවා. ඒකට හරි කනෙක්ට් කරලා මේකෙන් එළිය ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ස්විච් එකක් තියෙනවා. මෙතන රබර් වගේ තියෙන්නේ. මෙතන අපේ ලයිට් එක බලා ගන්න පුළුවන් වෙනවා මේ හරින්. මෙතන ලයිට් ස්ක්‍රිප්ට් එකක් තියෙනවා මං හිතන්නේ. ඉතින් අපි දැන් මේක ඔන් කරගෙන බලමු. ඉතින් මම මේක දැන් මෙතනින් ෆික්ස් කරගන්න මගේ ඩෙස්ක් එක උඩින්. මෙන්න මේ විදිහට අපිට මේක මේවා කරලා මෙතන මෙන්න මේක මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට ඕන විදිහට මේක නවා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ ඩෙස්ක් එකට ඕන විදිහට. ඉතින් මේ USB කේබල් එක ඔයගොල්ලෝ ලැප් එකට හරි නැත්නම් පවර් බැංක් එකක් තියෙනවනේ ඒකට හරි කනෙක්ට් කරගන්න. ඉතින් මම මේ විදිහට කනෙක්ට් කරගත්තා. ඊට පස්සේ ඔයගොල්ලෝ පේන ඇති මෙතන පොඩි ස්විච් එකක් තියෙනවා. පොඩි බටන් එකක් වගේ ඒක ඔන් කරලා බලමු අපි. ඉතින් මෙන්න මේ විදිහට තමයි ලයිට් සිස්ටම් එක බලා ගන්න පුළුවන් ඉන්නේ. ගොඩක් එළියක් තියෙනවා මේකේ හිතුවට වඩා. ඒ වගේ මේ බොක්ස් එකට වඩා මේක ගොඩක් උස මේ විදිහට තිබ්බට. ඉතින් මේක අපිට ඔන් ඔෆ් ස්විච් එක මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ පේන ඇති මේකේ එළිය ඇක්සුවට වැඩි රිදෙන්නේ නැහැ. මම හිතා බ්ලූ ලයිට් එක අඩු කරලා තියෙන නිසා මෙතන නැචරල් ලයිට් එක භාවිත කරලා තියෙන්නේ. ඉතින් ඔය ටික තමයි මේ ලයිට් එක ගැන කතා කරන්න තියෙන්නේ. ඔයගොල්ලෝ මේක අරන් බලන්න මම මෙතන ලින්ක් මම මේක ගත්තේ දවසින් මම ඒක ලින්ක් එක පාඩ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්න. ඒ වගේ කමෙන්ට් බොක්ස් එකේ පින් කරන්න. ඉතින් මේක මම ගත්තේ 1000 ගානකට විතර. ඩිලිවරිත් එක 1300 ගානකට.